Buongiorno. Aluk katawa kata karum ada. Aluk katawa kila mana patangan ni ada kata karan walat tek. Itali raja rasa. Itali raja rasa agit eh. Apit ke yanne beri. Itali raja rasa agit yanne. Apit eh citizen tu yang known de. Ekat eh utara samai. Kuhumadi yanne vidye. Niwa gana apit kata karum. Mungkin hemo hemo jam kata karan ni gudak kelar. Kuhumadi mirate citizen ganne. Kuhumadi mirate visa ganne. Oleh itu orang itu beri ya, kadang-kadang tu orang samaan itu Itali ini aja, mewa ke dewol. Kuda kaya, apik mewa ke dewol tu yumiin orang tu. Yumiin nanti apik kudel ada ini, kemaramu kini. Kemaramu ke kemudian jiwatnya ni kene Itali aja, kadang-kadang ni mukadar. Itali kalaya kini orang mahu tisse mikirna. Tamangge sepak bahasa, tamangge senasi macian dewol apik laba gan none. Mukadar ikat biasa kiri dewa ata, ikat pasi biasa tiket ke iana kota. Apik tu duaan beri tenat aja ino. Ini duaan beri tenat ino, apik dengan gan none. Apitnya hari mar gaya, kemana tu apit ini lastan tera khada agen tiaga non kiri. Itu yang monadu mei raja rakia. Raja rakia itu hama engineer atau doktor atau itu lah sudahkan nusrah bekerja ni kang rasat iya. Apit dengan teram mei ratol le engineer atau doktor lah winna apit daru ta winna pulau guna ata apit ini tenat yang lebih. Yang lebih ini juga dati no bahasa awak. Ikat apit laboratorium adia apa nusahati dia. Iting, apitnya sama ni rasa awak tu yang anda pulang, apit kamu sama ni komune ke, kanti ni ke balaga, ni mana tang gabda awak balaga, ni mana tang komune ke sudupai terkena rasa, ni mana tang sekolah ke bidel lah kene, kene bidel lah kene kianne, sekolah la lama inge, awas setasa purana, kudgele kene guru rek nebei, kaya bima din lama inte sudupkaran ni, hamdei makan lama ni dagan no, iteng sudupai terkena, ini wal keran na, ini pudgulo tu bidel lah kene, mana tang magi birdekan orang ye, sama ni, attendant nurse atau rasa satu sebi kawan kini kekene profesional satu sebi kawan, ankekah mama kerana kuku, hemat tam kukiyo idih rasa awak, ni orang gudak kelar tiada mukade, hemat negara kita tiada mewa ke tengi kene mensa, hemat tam sekolah, hemat tam negara sabawi office, mewa ke tenggol ta ni kudjoleng gan ni sama ni, aurdu Upari mak kene ke ganap luang, awurudu dekai. Awurudu dekat a bediye kene kiyaga nonna. Ani baareng, itu kota ganne benua. Konkurs aga kemana tang, mewidye gaset kalla kene ke gan non. Iting komad mewidir gaset kalla kene ke ganne. Iting ehem benua kota gudak kela arta, mewagi dewal, egolo gaset tegak patrol. Itali mulu Itali tema tiena patrol. Eh mana tang antar jalan itu nikut kerana nikut kali walau tamai ni geser tiket rasa awak tak call kerana api dengan kanan ni api inne mana sekte kerja mata tiennya sudah kerana itulah ina mandar ni mama dengan kanan pulau mata wadah bidadar kene kiri dari anda pulau jangan kau guru merasa kini melihat kerana bidadar kene kiri dari kene sekolah sudah payah itu sebagai eh mana tang negeri sabah sudah payah itu sebagai kiri dari wadah anda pulau Hebei, itu ni supportan orang di awal tiennya. Gudak keluar ni bandek, kat dia terapam. Wisata gudak tiennya, pola samar itu dah kita terawat tiennya. Ini tiennya susukan hukum supportan tiennya. Ini susukan supportan netu orang terkawal. Itak kari magair lah tiap. Mereka rasa hambuin naya muka de. Ini bandek kat tiennya, kat kapuam samaan ni. Ikat apply kerana dah di dah tuun dah apply kerana awal tiennya. Saman lah ada. Ikat dah palos tiennya apply kerana pulau muka de samar kodi kumun orang. Jadi mami ini perhati, ini chance yang kita ham bukan. Samar Milano agaknya mod, kita bandu yang kita khusyir dengan itu, kita dah dah hak kita apply kerana pulang. Ini bukan apa, arah pudgal yang kapala ganon itu, kita terapi rangka raja rasa ganon agaknya terbandar ya. Itu yang deng, ini nak kata agam, mesti mereka kawam muna aditi ini. Ini evilati ini mampir orang walat, mama magi bandu yang, magi apa yang kita kira tiada gelar. Eker mami print kerja tegar, print kerja. Mami ekat hati ada parag ready kiriwa. Mee wisroku, mana ada tiel kira. Mee mami paling ni ke nevi mage rasa atian. Mama mee ekat paling apply kerja deka kerja. Apply kerja pun dekai mana, pori pori kat lo tiba. Samar sahati ke mata madi. Mang koki ekiter weda kerana mata tawa illen sahati ke tiennya. Orang dah nol restoran tu dekili wala tagar rasa wak kerana ni ham. Walau ganna unat, walau ini badi, jangan ganna un susu kang hada agan tiaran orang. Kehama allah nabe, terus meh HCCP kena sahdi ke, mana tak kasih CCP kelakian ni.
ඒකට කියන්නේ අපි සාමාන්‍යයෙන් hazard analysis critical control point කියන මේ සහතිකය. මේක ඉංග්‍රීසි භාෂාවෙන් තිබ්බට ඉතාලියෙත් මේක අනිවාර්යෙන් ගත යුතුයි. ඒක ඉතාලි භාෂාවෙන්. මේක අනිවාර්යෙන් elementary ස්ථා. එහෙම නැත්නම් elementary certificate ද elementary ස්ථා කියලා මේකට කියනවා. මේක අනිවාර්යෙන් කෑම අල්ලන ඕනම කෙනෙක් මේ සහතික තිබිය යුතුයි. ඔය restaurant වල මම ඒක කියන්නේ. පිගන් හොදන්න යනකොට ඔයාලා දැනගන්න මේ සහතික අරන් තියාගන්න. මොකද ඊළඟ තැනට යන්න නම් ඔයාලට මේ සහතික අවශ්‍යයි. අනික තමයි රැකියාවක ආරක්ෂාව. මේ පිළිවෙල සහතිකය තියෙනවා. එහෙම නැත්නම් අපි ඉස්කෝලක ළමයින්ට කෑම හදන්න යනවා. ළමයින්ගේ දියත එහෙම නැත්නම් චෙලියකියා. මේ වගේ චෙලියකියා කියන්නේ සාමාන්‍ය සෙන්සර් ග්ලූටින් කියන ඒක ග්ලූටින් ෆ්‍රී ග්ලූටින් කන්න බැරි අය ඉන්නවා. ඒ වගේ දේවල් ගැන අපි සහතික අරන් තියාගන්නවා. මට ඒ වගේ එකින් එක සමහර දේවල් නැතිකමට මට මිස් වුණා. ඉතින් මං ඒවා ඊට පස්සේ ටික ටික කරගත්තා. කොහොමද මේවා කරගන්නේ? අන්තර්ජාලය හරහා කරගන්න පුළුවන්. සමහර දේවල් සර්ටිෆිකේට් එකේ යුරෝ 100ක් 150 200ක් සමහර දේවල් යුරෝ 25ට 30ට පවා පෑ 5 විතර කෝස් කරලා කෝස් එකක් විදිහට කරලා ඒ වෙලාවම ඔන්ලයින් සහතික ගන්න පුළුවන්. මේ සහතික වැදගත් යුතුයි. වැදගත් ඒ කියන්නේ අන්තර්ජාලයෙන් ගත්තත් සමහරව පිළිගන්නේ නැති සහතික තියෙනවා. අඩු ගන්නට කරන්න එපා. මම ඔය දකපු දෙයක් තමයි ලංකාවේ මෙහෙම හොඳ තැන් වලට ආපු අය ටග් ගාලා ඊට පස්සේ කරන්න ගන්නවා කෝස් එකක් කරන්න ගන්නවා. එහෙම නැත්නම් කේක් යාලා ඩිප්ලෝමා එකක් ඇත්තට මේ ඉතාලිය කරලා තියෙනවා නම් අනික් කයට කේක් ඩිප්ලෝමා කරන්න යනවා. ඉතින් අපේ අය දුවලා ගිහිල්ලා ඩිප්ලෝමා එකක් කියලා මේ සහතිකයක් ගන්නවා. මේ සහතික සතපහ ප්‍රයෝජනයක් නැහැ. දැන් මෙහි ඔය සමහර ගෲප් වලින් එකතු වෙලා කරපු චිත්‍ර තරග ඒ වගේ දේවල් වල ළමයි සහතික දුන්නා. අපි ඉස්කෝල නිවාස අතර තරග වලට ගිහිල්ලා සහතික හම්බෙන්නේ මේ සහතික වලින් සතපහ ප්‍රයෝජනයක් නැහැ. ඔයා චරිත සහතික එහෙම නැත්නම් ඔයා කවි කිව්වා ඔයා අකුරු ලිව්වා කියන්නේ සහතික වලි ලෝකෙ කොහෙදවත් ඔය ඉන්න රටේවත් ඔයාට ප්‍රයෝජනයක් නැහැ. නිකන් අටියක් විතරයි සහතික අටියක් නිවාස අතර ගත්තර වැඩක් නැහැ. ඔයා එහෙම නෙවෙයි ඒක දිස්ත්‍රික්ක මට්ටමින් ඒ වගේ පිළිගත යුතු හැකි තැනකින් ගන්න ඕනේ සහතිකයක. ඉතින්ද ඒ වගේ මෙහෙත් කරනවා ගොඩක් වෙලාට ඔය කේක් පන්ති අනම්ම අනවල් ඩිප්ලෝමා හම්බුණා කියලා ලොකුට දානවා සහතික. ඩිප්ලෝමා එක වටිනාකමක් එතන නැහැ. ඒක ඇවිල්ලා නමට ඩිප්ලෝමා එකක්. නිකම්ම නිකන් කොළ කෑල්ලක් විතර A4 ෂීට් එකක්. එහෙම නැත්නම් චිත්‍ර තනක දිනුවා කියන්නේ A4 සහතිකයක් විතරයි. මේක පොඩි ළමයෙකුට හම්බුණාම සහතිකයක් මම ඒක කියන්නේ වැරද්දක් කියලා. මොකද ළමයෙක් එන්කරේජ් වෙනවා. ඊළඟට හොඳ සහතිකයකට යන්න ළමයෙක් එන්කරේජ් වෙනවා ගොඩක් වෙලාට ඒ වගේ තරඟකින් හම්බුන සහතිකයක්. එහෙම නැතුව ඔයා අවුරුදු 18ක් 19ක් පැනපු කෙනෙකුට බොරුවට එන්ටර්ටේන්මන්ට් වෙන සහතිකයක් අරගෙන වැඩක් නැහැ. එන්ටර්ටේන්මන්ට් සහතිකයක් අරගෙන නිකන් දික්කිය ගාගත්තයි කියන එක නෙවෙයි වැදගත් වෙන්නේ. ඔයාලා උත්සාහ කරන්න ඕනේ ලෝකෙ පිළිගත්ත එහෙම නැත්නම් තමන් ඉන්න රටේවත් පිළිගත්ත තැනකින් සහතිකයක් ගන්න. මේ සහතික හරි වැදගත්. ඒක ඒ සහතික වලට යන විදිහම පොඩි සහතිකයක් පැය 6ක කෝසයක් එහෙම නැත්නම් පැය 16ක 18ක ආරක්ෂා පිළිබඳ කෝසයක් එහෙම නැත්නම් ගිනිවීම පිළිබඳ කෝසයක් කරලි බැලලා ඔයාට සහතිකයක් නිකන් දෙන්නේ නැහැ. ඒක ගැන ඔයා හොඳ අත්දැකීමක් ඇතුව දෙන්නේ. මේකේ අස්සන් 10ක් නැති වෙන්න පුළුවන්. ඒක අස්සනක් නැති සහතික තියෙනවා. ඒ වුණාට අස්සනට සීලයක් නැති වුණාට මේ සහතික වෙරිෆයි කරන්න පුළුවන් විදිය සහතික. ඒ සහතික වල වටිනාකම මේකේ මම කියන්නේ. මම ඒ වගේ දේවල් පෙන්නන්න ඉස්සරහට. ඊට පස්සේ අපි මේ දේවල් ඇප්ලයි කරන ක්‍රම තියෙනවා. ඇප්ලයි කරන විදිය පවා මේ විස්තර පත්‍රිකාවල හැම එකම තියෙනවා. ඔයා ඇප්ලයි කරාට පස්සේ ඔයාට අනිවාර්යයෙන්ම ඒක ඇප්ලයි කරා හම්බුණා කියන එක ගැන ලියවිල්ලක් ඔයාට අනිවාර්යෙන් හම්බ වෙනවා. ඔයා ඇප්ලයි කරපු දේවල් ලියකියවිලි ටික අපිට හම්බුණා කියන එක. ඉතින් මම ගිහිල්ලා බාර දුන්නා මට එහෙම හම්බෙච්ච මේ ප්‍රොටෝකෝල් එකක් එහෙම නැත්නම් මේ නම්බරත් එක්ක මේක හම්බුණා කියලා එයාලා මට මාව දැනුවත් කරා. එතනින් එහාට මම මොනවද ඉදිරිපත් කරන අනිත් සහතික? ලංකාවෙන් ඔයාලට ගන්න පුළුවන් සහතික තමයි රස්සාවල් කරලා තියනවා නම් එහෙම නැත්නම් ඔයාලා ලොකු ඩිප්ලෝමා එහෙම නැත්නම් අපි කියමු ඉංග්‍රීසියෙන් කරපු මොනහරි සර්ටිෆිකේට් එකක් අපි කියමු සාමාන්‍ය වර්ඩ් එක්සල් වගේ දේවල් ඔය කම්පියුටර් සයිට් දෙකේ වගේ දේවල් පවා කරලා තියෙනවා. මේවා ඔය අතු ගන්න යනවා කියන එක නිකන් ඉන්න එපා. මොකද ඒවා පොඩි පොඩි ලකුණු හරි හම්බ වෙනවා. මම එහෙම ඉදිරියවත් කරපු සාධක තමයි මම බැංකුවල වැඩ කරපු දේවල්. ඒවා මේ ඔක්කොම ඉංග්‍රීසි වලින් තියෙනවා. මේවා මම ට්‍රාන්ස්ලේට් කරන්න ගියේ නෑ. ලොකුවට නගලන්න අවශ්‍යතාවය නැහැ. ඒ විතර නෙවෙයි. ස්කෝලෙන් දුන්න චරිත සාධක පවා මම ඉදිරිපත් කරා. ඒවත් ඇවිල්ලා මගේ ඔක්කොම ඇවිල්ලා ඉංග්‍රීසි වලින් තියෙනවා. ඒ වගේ දේවල් වලින් ප්‍රයෝජනයක් ගන්න ඕනේ. මොකද එහෙම නොගත්තොත් වැඩන්නේ. අනික එක තමයි වැදගත්ම දේ මේකෙදි ඔයාලගෙන් ඉල්ලන CV එක. එහෙම නැත්නම් මේක යුරෝප් යුනියන් එකට අදාළ CV එකක් දෙන්න ඕනේ. ඔයාලට ඕන විදිහට බයෝඩේටා එකක් හදලා බාර දෙන්න බෑ. මේ වගේ ආකෘතියකින් තමයි මේක දෙන්න ඕනේ. මේක දුන්නාට පස්සේ මේකේ ඔයාලා හිතනවාද මගේ පොඩි දේවල් දෙක තුනක් තියෙන කියලා නෑ. මගේ කොළ එකමාරක් විතර විස්තර තියෙනවා මගේ CV එකේ. මොකද ඒ
පුරවන්න පුළුවන් වෙලා තියෙනවා ගොඩාක් විස්තර තියෙනවා විස්තර කියන්නේ නිකන් විස්තර දාන්න බෑනේ ඔයා සහතිකයක් ගත්තාම මේ සහතිකේ විස්තර ඔක්කොම ලියන්න ඕනේ මම ඔය YouTube channel එකක් තියෙනවා කියන එක මට ලියන්න පුළුවන් මොකද මම මේ මෑතක මේ දේවල් කරාට මම කෑම පිළිබඳ YouTube channel කීපයක් දෙකක් කරා ඉතින් මේ දේවල් මගේ කරිකියුලම් එක කරා එහෙම නැත්නම් මගේ බයිඩේට එකට ඉදිරිපත් කරන්න පුළුවන් මොකද ඒවේ වටිනාකමක් තියෙනවා ඒවා ඕන කෙනෙකුට බලන්න පුළුවන් ඔයා Instagram එක පින්තූර කැම පින්තූර විතරක් දාන කෙනෙක් නම් ඒවෙන් ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. ඔයාලා හිතන්නේ නැහැ මේව කරන්න පුළුවන් කියලා. ඔහේ TikTok එකක් කරන එක නෙමෙයි. සමහර දේවල් තියෙනවා තමන් කරන දේ. තමන් ආටිස්ට් කෙනෙක් නම් ඔයාලා චිත්‍ර අඳිනවා නම් ඔයාලට පුළුවන් ඒවා අන්තර්ජාලයේ තැන් තැන් වල යොමු කරන්න. YouTube එකේ ඔයාලට පුළුවන් ඔයාලා කරන අලුත් දේවල් දාලා තියන්න. මේවා කවදා හරි දවසක ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. මොකද කෙනෙකුට පෙන්වන්න පුළුවන් දේවල්. අනික එක තමයි මම ඩොමෙස්ටික් රස්සා කරාට අන්තිමට මම ඩොමෙස්ටික් රස්සා ගැන ලිව්වේ කොහොමද? ඉවදී මම ගොඩාක් වෙලාට ලිව්වේ කෙලින්ම මම ඩොමෙස්ටික් කරා කියන එක නෙවෙයි මම කෝක ප්‍රිවාද ඇත්ත මම ඩොමෙස්ටික් රසාල උයනෙක් කරේ උයනෙක් ගමන් සුද්ධ කරපු එක ඇත්ත ඒ වුණාට මම මේ වගේ දෙයක් පුරවද්දි ඇප්ලිකේෂන් එකක් පුරවද්දි පොඩ්ඩක් අපි කපටි වෙන්න ඕන කපටි වෙනවා කියන්නේ මම නම ගම එක වෙලාවල් එක ඔක්කොම ලියලා තියෙනවා නะ මට පුළුවන් ලියන්න මම මේ රසාය කරපු වැදගත් කොටස දැන් මම ඉල්ලන රසායට වැදගත් කොටස විතරයි මම මේක ලියලා තියෙන්නේ මම සුද්ධ කරා කියන එක මම එතනදි ලියන්න යන්නේ නැහැ ඒක ඉතාලියේ තියෙන දෙයක් මේවා උදව් ගන්න පුළුවන් ඔයාලට සර්විසස් ටාලේකින් එහෙම නැත්නම් බයිට් හදන කෙනෙක්ගෙන් මේවට උපදෙස් ගන්න පුළුවන් මම නම් මේක මගේ කැමැත්ත විදිහට මගේ විදිහට ලිව්වේ මම මේක අනික මුලින් ඉඳලා කරපු දේවල් මම මුලින්ම පිට්සාට් එකේ අවුරුදු 16 ඉඳලා රසා කරපු එකේ පවා මේකේ මම ලියලා තියෙනවා ඒක වැදගත් මොකද මේ වගේ දේවල් ලෝක පුරා තියෙන ආයතන ඒවා අතහැරලා දාන්න නරකයි මම මේවා කරේ නැහැ කියන එක ඊළඟ දේ තමයි වැදගත්ම දේ ඔයාලගේ ඕලෙවල සාහිත්‍ය ඔලෙවල ලෙවල් සාහිත්‍ය කිව්වට ඔයාලා ඉස්කෝලේ ඉඳලා සාහිත්‍ය අරන් ගිහලා හරියන්නේ නැහැ මේ තියෙන්නේ ඒ විදිහට ඔලෙවල ලෙවල් සාහිත්‍ය ගත්ත විදිය මේවා එල්ලා ලංකාවේ විදේශ කටයුතු මුලින්ම අපි යන්න ඕනේ ඉසුරුපායට ඉසුරුපායෙන් ඉංග්‍රීසි සර්ටිෆිකේට් එකක් දෙනවා ඔයාලගේ අධ්‍යාපන සාහිත්‍ය ඔයාලගේ ඒවට තියෙන්න ඕනේ අනිවාර්යෙන් ඔයාලගේ එක්කෝ පරණ සාහිත්‍යයක කොපියක් මේ වගේ දේවල් තියෙනවා නම් ලීසි ගන්න නැත්නම් අවුරුදු ගණනක් ගියන කෙනෙකුට ගන්නම අවුරුදු මේක ඊට පස්සේ ඔයාලට විදේශ කටයුතුකේ සාහිත්‍ය කරගා විදේශ කටයුතු අමාත්‍යාංශය හරහා සාහිත්‍ය කරලා මෙහි එම්බසියෙන් ගෙනල්ලා ලීගලයිස් කරගන්න ඕනේ මෙහි එම්බසියෙන් ට්‍රාන්ස්ලේට් කරනවා ට්‍රාන්ස්ලේට් කරපු එක තමයි මේ ලීගලයිස් කරනවා කියන්නේ මේ තියෙන්නේ සීල් ගහලෙවල්ලා ප්‍රොෆෙස්තුරා ඔයාලා ඉන්න පළාත ප්‍රොෆෙස්තුරාකෙන් මේ අස්සන් කරලා තියෙන අස්සන සාහිත්‍ය කරනවා එතකොට මේ සාහිත්‍යය ඇවිල්ලා මෙහි ඉතාලියේ වටිනවා මේකත් එළිය හොඳයි තව කෙනෙකුට කරන්න පුළුවන් නම් කෙලින්ම ඉතාලි එම්බසිය හරහා ට්‍රාන්ස්ලේට් කෙලිවර්ලා ඒ සහතිකයේ වැලියුේෂන් එකක් ගන්න ඕනේ මේ සහතිකයේ වැලියු එකක්. එතකොට යාලා කෙලින්ම දෙනවා ඔයාලගේ ඒලෙව සහතික ඩිප්ලෝම එකක් විදිහට වැලියු රිපෝට් එකක් ඔයාලට හම්බ වෙනවා. ඒකත් ගන්න පුළුවන් ඔයාලට ලංකාවේ ඉන්න කෙනෙකුට. එහෙම නැත්නම් ලංකාවේ කරගන්න පුළුවන් කෙනෙකුට. මට ආලේ තිබුණේ නැහැ. මම ඒක ඉඳලා ඉක්මනට කරගත්තේ ඔලෙවල සහතික මේදට ලීගලයිස් කරගන්න එක. මේවා හරි වැදගත්. මේවැ අපි හිතන්නේ නැති අධ්‍යාපන තත්ත්වයක් අපි මෙහෙදී ඉදිරිපත් වෙනවා. නැත්තම් අපේ ඔලුවල් සාතික නිකන් පුස්කද්දී අපි මෙහෙම දැම සුද්ධ පයිත්‍ර කරනවා. ඒක විය යුතු නෑ. අපිට දැන් සාතික ගන්න බෑ. හැබැයි ඉල්ලන අනිත් සුසුකන් ටික ඔයා මෙහෙ හදාගන්න ටිකක් හදාගන්න තියෙනවා. ඒ කියන්නේ ඔයා මෙහෙ අපි කියමු කාලයක් ඉල්ලනවා. ඔයාගේ අවුරුදු කීයක් ඔයා වැඩ කරලා තියෙනවද? මේවා ඔයාලට ඉදිරිපත් කරන්න ඕනේ. මං කියන්නම් ඊළාට පින්නන්න. ඔයාලා සාමාන්‍ය මං කිව්වනේ මං අඩුපාඩු තියෙන සාතික හදාගත්තා කියලා. මේම හදාගත්ත සාතික මේ වගේ හදාගත්ත සාතික මේව සමහරවට අසනුත් නැහැ මේ හරි වැදගත් සාතික මේවා කොහොම මම කිව්වා අර වගේ පොඩි පොඩි වියදම් කරලා හදාගත්ත සාතික ඒ වගේම තමයි භාෂාව ඉගෙන ගත්ත සාතික මොනවා හරි තියෙනවා නම් ඒවා ඉදිරිපත් කරන්න පුළුවන් මේ වගේ කරගත්ත මේ ඉතාලිය ගත්ත සාතික නැතු මම මේව ඇවිල්ලා ලංකාවෙන් ගෙනපු සාතික නෙවෙයි මේවා මගේ තියෙන ගොඩක් කළ ආරක්ෂාව පිළිබඳ එහෙම නැත්නම් අර මම කිව්වා වගේ එලිමෙන්ටරිස්ටා අකචි චීපී කියන එක මේ තියෙන්නේ ඒ වගේ මම ගත්ත සාහිත්‍ය මේ ඇවිල්ලා චෙලියකය කියන්නේ මම කියන්නේ ග්ලූටින් ෆ්‍රී කන්න දෙන එක ගැන මොකද ඒව අනිවාර්යෙන් ඉල්ලල් තීච්ච දේවල් මේ අනික් එක තමයි මම කරපු මිනි භාෂාව පිළිබඳ සාහිත්‍ය එතකොට මේ තියෙන්නේ අකචි චීපී
මේක හරි වැදගත්ම සාතිකයක් මේක සාමාන්‍යයෙන් ගුරු 75ක් 100ක් සමහරට 150ක් වගේ වියදම් කරන්නත් වෙනවා මේ අකචි ජීපී කියන සාතිකය ගන්න මේක මේව ගොඩක් කලර අවුරුදු 4ට 5ට දෙන්නේ මොකද මේව වෙනස් වෙනවා කාලෙන් කාලට අද ඔයා මේ සාතිකය ගත්තා කියලා මේ සාතිකයේ තියෙන නීති නීති කේ විදිහට තියෙන්නේ මේව හැමතිස්සෙම අවුරුදු 4ෙන් 5ට අලුත් කරන්න ඕනේ ඉතින් මේව ඔක්කොම කරලා ඉවරලා බාර දුන්නාට පස්සේ ඉතින් බාර දෙන්නේ කොහොමද තැපල් කරන්න පුළුවන් අන්දාදා රිටෝර්න රිච උත එකක් එක්ක අනිවාර්යෙන් ගොඩක් වෙලාට එයාලා කියන්නේ මන් ඒ කියන්නේ ලීකගේ වේල ටික එයාලට ලැබුණා කියන එක වලට සත්‍යයක් ඒ රිසිට් එකෙන් හම් වෙනවා ඊට පස්සේ මේ ප්‍රොසෙස් එක ගියාට පස්සේ ප්‍රොසෙස් එකේ වෙන අතරක් තියෙනවා හැමදේම ඔයාලා දැනුවත් කරනවා ඒ කියන්නේ විභාගයක් තියන්නේ කවද්ද එහෙම නැත්නම් සමහරලාට මේ එකයි කිව්වේ ලියන්න තියෙනවා සමහර විභාග ලියන්න නැතුව ප්‍රැක්ටිකල් විතරක් බලන විභාග තියෙනවා සමහර ඒවා මේ දෙකම තියෙනවා මට තිබ්බේ ලියන එකක් නෙවෙයි ප්‍රැක්ටිකල් අතර කටින් ප්‍රශ්න අහන ඒවට උත්තර දෙන්න එක කරන ගම ඒ කියන්නේ මම ඊළඟට කියන්න ඌ වගේ දේවල් සමහරවල් විභාග තීරලා කඩනවා ඒ කියන්නේ සමහර ඒ කියන්නේ සමහර රස්සාවල් අනුව තමයි මේ දේවල් තීරණය කරන්නේ වා විභාග දිවිලලා පොත්වල ලියන්න දෙයක් නැහැ නේ කෝකේ කිද්දට වැඩ ගන්න සුද්ධ කරන්න යනවා පොත්වල ලියන්න අවශ්‍යතාවයක් නැහැ ඔයාලට ගිහින් ඉවරලා වැඩ කරලායි පෙන්වන්න ඕනේ සමහර තැන්වල සමහර වැඩ ගැන දැනුවත්ද කියන දේ හොයන්නේ ඉතින් ඒ දේවල් ඔයාලා ඉදිරිපත් කරන්න ඕනේ මේ හැමදේම තියෙනවා කියන්නේ අපි කියමු විභාගේ තියෙන්නේ 25 26 කියන දවස් දෙක අපි කියමු පිටිස කොච්චරක්ද කියලා දන්නේ නැහැ මේ වගේ දේවල් ඇප්ලයි කරාම ඉතින් ඒ වගේ වෙලාවට කරන්න ගොඩක් වෙලාවට ඒ දවස් පවා මේ කොන්කෝස් එකේ බාන්දු එක එහෙම නැත්නම් ගැසට් එක එළියට දානකොට මේ ඔක්කොම විස්තරත් එක්ක තමයි එළියට දාන්නේ එහෙම නැතුව නිකන් දාන්නේ නැහැ අපි එතකොට දැනගෙන ඉන්න ඕනේ අපි මේ දවස් දෙක ෆ්‍රී තියාගන්න ඉදාට වට කවදට කතා කරයිද කියන එක වැදගත් කමක් නැහැ ඒ කතා කරන දවසර යන්න ඕනේ මේව ඔයාලට මිස් කරන්න බෑ මේ යන පිළිවෙල එකක්වත් එක ස්ටෙප් එකක්වත් අර මිස් කරන්න බෑ මේ ඩොමෙස්ටික් ජොබ් වල එහෙම නැත්නම් ඔය පොඩි ක්ලීනින් ජොබ් වල කරනවා වගේ ඊට පස්සේ මේ ඔක්කොම උනාට පස්සේ ඔයාලට දැනුම් දෙනවා එන්න කියලා එන්න කියන්නේ වෙලාවල් කලාවල් මේ තියෙන වෙලාවල් කලාවල් මේ ඔක්කොමත් එක්ක මම මේවා ලං කරලා එකින් එක කියන්නේ කෙනෙකුට මේ යන ප්‍රොසීඩිය එක කියලා දෙන්නේ මම යන්නේ අඩුම ගානේ ඒ කරන තැම්පවා ඒ කියන්නේ ඔයා යන්න ඕනේ ඇඩ්‍රස් එක මැප් එක කොතනද මේ තියෙන තැනි ඇඩ්‍රස් එකේ කොයි තැනක කොයි හෝල් එකේද කරන්නේ මේ හැම තැනකම මැප් එකක් පවා ඔයාලට හැම දෙයක්ම එවනවා අනිවාර්යයෙන්ම ඊළඟට ඊළඟ මේල් එකකින් හරි එහෙම නැත්නම් තැපෑලෙන් හරි ඔයාලා ඉල්ලන විදිහකට මේ දේවල් ගොඩක් වෙලාවට එනවා ඊළඟට ඔයා මේ වෙලාවට හරියට යන්නත් ඕනේ ඔබ වෙලාවල් පරක් වුණා කියන දේවල් නැහැ අසනීපයක් වුණොත් එහෙම ඒක ආයි පාරක් ඔයාලට chance එකක් දෙනවා අසනීපයක් ලැබෙන්න කොහේ හදුණා කියලා මේ වගේ දෙයකට ඔයාලා chance එකක් ගන්න පුළුවන් එහෙම නැතුව ඔයාලට වෙන හේතුවක් නැති දේවල් වලදී මේකට ඉදිරිපත් නොවුනොත් ඔයාට කිසිම chance එකක් නැහැ ඒකයි කතන්දරේ සමහරවිට මේ මෑතක කරපු දේ තමයි ඔපරටෝ රිසෝස් සනිතා කියන එක මෙහෙම නැත්තම් සාතුචයක ඉදර ගද්දි ගොඩක් කලර පළවෙනි ඉන්ටර්විව් එක කරේ ඔන්ලයින් කරන වෙලාවේ කාමරයක් වහලා තියෙනවා මුලින්ම කාමරේ වටේ සම්පූර්ණ පෙන්නලා ඉන්නවනේ ඊට පස්සේ හදිස්සිය හරි වාගේ ලයින් එක එකපාරක් කට්ටුනොත් හරි එහෙම නැත්තම් ඒ දොර කවුරු හරි ඇරියොත් හරි වා ඉන්න කාමරේ වා අතරින් ඒ කොන්කෝර්ස් එකෙන් බොච්චාර වෙනවා ඒ කියන්නේ ඒ කලින් මේ දැනුම් දීලා තියෙනවා මේ වැරදි මේ මිස්ටේක් කරන්න බෑ මේ මිස්ටේක් කරොත් ඔයාව සුසුකම් එකකින් ඉවත් කරනවා කියන එක ඊට පස්සේ මේ වගේ දේවල් කරලා මේ කාලය ඇතුළත මෙයාලා ඊට පස්සේ අන්තිමට විභාග කරනවා මම විභාග කරපු විදිහ මං කියන්න ඒකදී මම මට කරන්න තිබ්බේ මුලින්ම වෙලාවට ගියා වෙලාවට ගියාම අපි ඒ කාලේ කොවිඩ් මාස් දාලා ඒ ඇඳුම් දාලා ඔක්කොම කල්ලි වෙලා මං කෝකේ කිදට වැඩේ කරන්න මුලින්ම එතන හිටපු එක නිලධාරියෙක් මට මෙහෙම ලියුම් කවර 15ක් විතර දුන්නා ලියුම් කවර 15ක් විතර දුන්නා මට එකක් තෝරගන්න තිබ්බේ තෝරගෙන මං ඒ වෙලාවේ කියවන්න තෝරන්නේ ඒ විස්තර ටික කට්ටියට හෙන්න කියවන්න ඕනේ ඒ ලියුම් කවරේ තියෙන දේ මට තිබ්බේ 4 දිනකට කොතලෙත් දීපෝල්ලු හදන්න මං කෝකේ කිදේනේ මං මේ යන්නේ ඉතින් මං ඒ කතන්දරේ මං කියන්නේ ඉතින් 4 දිනක කොතලෙත් දීපෝල් හදන්න ග්‍රෑම් ගාන සාමාන්‍යයෙන් කෙනෙකුට යන්න ඕන ග්‍රෑම් ගානේ වට දාන ලුණු ග්‍රෑම් ගාන මේ හැමදේම කිරලා මැල්ල කරන්න ඕනේ මාස්ක් අපනකොට මං ග්ලව්ස් දාන්න ඕනේ ඒ අර නීති රීති රෙගුලාසි ටික හැමදේම අහනවා මේ අතර 3-4 දිනක් වට පිටින් ඉඳගෙන ප්‍රශ්න අහනවා ලේසිනේ ඉතින් ඉතාලි ජාතිකුන්ට මේක අමාරු කියනකොට ඉතාලි ජාතිකව මේවට පාඩම් කරනකොට මට පහසුයි කියලා වල හිතන්නේ දෙයක් නැහැ නේ ඒ වුණාට එහෙම කරා කියලා
මම නිකන් හිටියේ නෑ දැනටත් පිටාලි ජාතිකයෝ මගේ මුණ නොබලන් තත්ත්වයක් තියෙනවා ඒකට හේතුව මම පෙන්නන්න මේ අන්තිම එක මේක තමයි අරට ලංගුණා පෙයි මගේ නම තමයි පළවෙනිට තියෙන්නේ මේකේ ඇවිල්ලා ඔපරටෝරිය ටෙක්නිකෝ කුචිනා කියලා B1 කියන තත්ත්වේ රැකියාවක් තමයි මම මේ කරන්නේ ඒ කියන්නේ ටෙම්පෝ ඉන්ඩිටර්මිනාටෝ ඒ කියන්නේ මගේ මට මැරෙනකන් රස්සාව තියෙනවා ඒකේ ලකුණු 30න් ලකුණු 28ක් කරන් මම පළවෙනි තැන ඉන්නේ ඉතාලි ජාතිකයන් අතරින් මම පළවෙනි තැන ඉන්නේ ඒක තමයි කියන්නේ මේකට අපි කියන්නේ රස්සාවක් හම්බුණා කියලා කියන්නේ නැහැ මේ ඉතාලි ජාතිකයන් වුණත් රස්සාවක් හම්බුණා කියලා කියන්නේ නැහැ මේකට කියන්නේ කොන්කෝර්ස් එක වින්චරේ කරා ඒ කියන්නේ දිනුමක් ලැබුවා කියන කේල තමයි කියන්නේ දිනුමක් ලැබුවා කියන එක කියන්න පුළුවන් ඒ තරම් අමාරු හින්දා තමයි මේකට එහෙම කියන්නේ ඉතින් ඉතාලි අනික් ඔක්කොම ඉන්න ඉතාලි ජාතික ඒ ලකුණු ප්‍රමාණ ගත්ත ලකුණු මට දැන් 30න් 28ක් තියෙනවා අනික් 30න් 20 22 20 ඒ වගේ වෙනකන් 30න් ලකුණු 22 වෙනකන් 10 දෙනෙක් මේ ලිස්ට් එකේ ඉන්නවා ඒ 10 දෙනා ඇවිල්ලා එයාලට කියන්නේ ග්‍රැඩියටෝර කියලා ග්‍රැඩියටෝර කියන එක ඇවිල්ලා හදිස්සි හරි ඉතින් ඉහාට අපි රසා කර කර ඉන්න තැන තව 5 දෙනෙක් ඉන්නවා පෙන්ෂනර්යන් ඉන්නවා ලෙඩෙක් අසනීප වෙලා එකෙක් අයින් වෙනවා ඒ වෙච්ච වෙලාවට අර ග්‍රැඩියටෝර එහෙම නැත්නම් වේටින් ලිස්ට් එක කියන එක තමයි මේකෙන් තමයි ගිලාට ගන්න. ආයි කොන්කෝර්ස් එකක් ආයි තියන්නේ නැහැ ඒ රසාවට කාලයක් යනවා. මේ ලිස්ට් එක අවුරුදු දෙකක් එහෙම නැත්නම් අවුරුද්දක් ඒක කියලා ඒකත් ගැසට් එකේම තියෙනවා මේ ග්‍රැඩියටෝරේ කොච්චර කාලයක් තියෙනවා. දැන් මගේ ලිස්ට් එක ඇවිල්ලා මගේ පල්ලෙහැ ඉන්න කට්ටිය රසාවට ඉන්න අවස්ථාව තව අවුරුදු දෙකක් යනකම් තියෙනවා. අන්න ඒකයි වැදගත් තමයි. ඉතින් ඇත්තරම කිව්වත් මම ඇත්තරම ඒක ගැන පුලපුලා සමහරලාට කියන්නේ මම ඇත්තරම සතුටු වෙනවා වගේම මම මේ ලැබූ ජයග්‍රහණය හිතාගන්න බැරි જાතියේ ජයග්‍රහණයක් හිතා જાති ගුණත් ගොඩක් කියලාට කියන්නේ. ඇයි මේ ජයග්‍රහණ වල අපේ අය යන්නේ නැත්තේ? මේව ගැන කියන්නේ නැති එකයි මට තියෙන්නේ. මගේ මේ ලුකුකම කියන දෙයක් නෙවෙයි මම මේ කියන්නේ. ඔයාලා මේ දේවල් හොයන්නේ නැත්තේ. මම මේ ගැන ඊළඟ ලින්ක් එකක් දෙලා මම දාන්නම් මගේ page එකේ පවා. කොහොමද ඔයාලා මේ හොයන්නේ කියලා. හොයලා මේ දේවල් වලට උනන්දු වෙන්නේ. බැරි වෙන්න පුළුවන්. ඒ වුණාට ඔයාලා ඉගෙනගෙන තැනකට ගියාම යන්න පුළුවන්. ඊට පස්සේ මම පෙන්නන්නම් ඔයාලට තව වෙනස් වෙන දේවල්. ඉම්ස් එකෙන් ඔයාලා සාමාන්‍යයෙන් ඔයාලා ප්‍රයිවට් සෙක්ටර් එකේ වැඩ කරාම ඉස්ත්‍රාත්තක කොන්තු එක ඔයාලා සම්පාර කරාම ඔයාලට හම්බු වෙන්නේ මෙන්න මේ වගේ නිල් පාට එකක්. ඉස්ත්‍රාත්ත දෙන්නේ මගේ මම මේ අනුන්ගේ දේවල් නෙවෙයි මම මෙතන පෙන්නන්නේ ඔක්කොම මගේ දේවල්. දැන් මගේ එක මොන පාටද? දැන් මගේ එක රතු පාට. මේකේ මෙතන ගහලා තියෙනවා ඉස්ත්‍රාත්ත දිකොන්තෝ ඩිපෙන්ඩෙන්ටි පුබ්ලිකෝ. ඒ කියන්නේ රාජ්‍ය නිලධාරියෙක් කියන එක තැන ගහලා තමයි මගේ ස්ත්‍රාත්‍රික කොන්තේක දැන් අලුත් ඉදිරියට එන්නේ. ඔන්නතරයි වැදගත්කම තියෙන්නේ. ඉතින් මම තාම ඉතාලි ජාතිකෙක් නෙවෙයි. ඉතාලි ජාතිකෙක් වෙන්න අවශ්‍යතාවයක් නැහැ මේ දේවල් වලට යන්න. එකම දේ අපි හොයන්න ඕනේ. මේව හොයන්න මට උදව් කරේ ඇත්තටම ඉතාලි ජාතිකයෝ. මම ආශ්‍රය කරන ඉතාලි ජාතිකයෝ කවදාවත් ලාංකික ජාතිකෙක් මේ දේවල් කියන්නේ නැහැ. කියන්නේ නැත්තේ එක්ක කුහකකම එක්ක නොදන්නකම. ওই දෙකෙන් එකක් හින්දා කියන්නේ නැහැ. ඉතාලි ජාතිකයෝ ගොඩක් වෙලාවට මේ දේවල් ගැන දැනුවත් වෙනවා. ඔයාලට තියෙන එකම දේ ඔයාලට මේව ගැන හොයලා බලලා ඉදිරිපත් වෙන එක විතරයි. ඉදිරිපත් කර වෙලා මේ වගේ තැනකට යන්න බලන එක. මොකද ඊට පස්සේ මම කියන්නම් මේ ඉතාලි රජ රසායක තියෙන පහසුකම්. ඔයාලට තියෙන නිවාඩු මොන දේවල්ද නැත්තේ? කිසි ගැටලුවක් නැහැ. සනසිල්ලේ මම පැය 36 නම් මම 8යි කාලට රසායකට ගිහිල්ලා මම 2ට එළියට එන්න ඕන නම් හරියට 2ට 2යි 1 වෙනකොට මම කාඩ් එක පන්ච් කරලා එළියට එනවා. මම එක විනාඩි 5ක්වත් පවෝරේ එහෙම නැත්තම් නිකන් රසා කරන්නේ නැහැ. මම ඉන්නවා නම් වැඩිපුර වෙලාවක් මට අනිවාර්යෙන් ගෙවීමක් කරනවා. එහෙම නැත්තම් මගේ වෙලා වැඩිපුර හිටියොත් මට ඒ ටික ආයේ අපස්සේ දවසක හම්බ වෙනවා. මේ වගේ පහසුකම් මේ රසාවල හම්බ වෙන හින්දා තමයි ඉතාලි ජාතියොත් මැරෙන්න හදන්නේ මේ රසාවලට යන්නේ. ඔයාලා මේක තේරුම් ගන්න ඕනේ. මේක තේරුම් ගත්තාම තේරෙයි ඔයාලා මේ ඇයි අපි මේ වෙන මොන කර්මයක්ද මෙච්චර කාලයක් කරේ කියන එක. සුද්ධ කරන රසාවක් වුණත් ඒකයි විශේෂත්වය. සුද්ධ කරන රසාව කියන එක නිවේ වැදගත් වෙන්නේ. තමන් කරන රස්සාව තමන්ට කරන්න ලැබෙන පහසුකම් සහ ඒ රස්සාව කරද්දී ඔයාලට ලැබෙන පහසුකම් මේ දේවල් හරියට වැදගත් වෙනවා කියන එක තේරෙන්නේ මොකද වයසට යනකොට හැමදාම අපි තරුණ කාලේ වගේ දුවන්න බෑ. දුවනව වුණත් ඔයාලට පෞල් ජීවිතයක් තියෙනවා. ළමයින් දේවල් කරන්න වෙලාවක් තියෙනවනේ. මේ දේවල් හරි වැදගත් මේ වෙලාවට එන එක. එහෙම නැහැ අපි ඩොමෙස්ටික් රස්සා කරද්දී ඔයාලා දැකලා තියෙනවා ඔයාලට වෙලාවක් නැහැ නිදාගන්න වෙලාවක් නැහැ නිදාගෙන ඉන්න වෙලාවට නැගිටලා දුවන්න එනවා.
සමහරවිට කතා කරාම රෑ එකට දෙකට ඉන්නේ නෝ සමහරවිට පාන්දර පහට හයට නැගිටිනුනේ. ඒයි මේ දුක විඳින්නේ. එහෙම කරන්න දෙයක් නැහැ. මම ඒකයි කියන්නේ. මම දෙකට ඕෆ් වෙනවා නේ දෙකයි එක වෙනකොට මම කාඩ් එක පංච් කරලා එලියට ඇවිල්ලා ඉවරයි. මොකද එතනින් අර කිසිම ප්‍රශ්නයක් නැහැ. අනික එක තමයි තව ආවාසියක් තියෙනවා. ආවාසියක් කියන්නේ ඔය සල්ලි පස්සේ දුව නැහැට නිරසා හම්බුනොත් එහෙම ආය සල්ලි පස්සේ දුවන්න බෑ. මොකද මට මෙතනින් එහාට කිසිම රස්සාවක් කරන්න බෑ. ඒක මම නීතියෙන් බැඳලා ඉන්නවා. මට කිසිම සෙක්ට එකයි විනරසාවක් මේක කරනවා කියලා වෙලා කරන්න බෑ. මොකද මම පැය 36 සතියේට වැඩ කරන්නේ. පැය 36ක් වැඩ කරනවා කියන්නේ ඉතාලම පොඩි කාලයක්. පැය 36 කියන්නේ මම සාමාන්‍යයෙන් පැය 6 ගානේ වැඩ කරොත් එහෙම දවස් 6ක් වැඩ කරන්න ඕනේ. පැය 8 ගානේ වැඩ කරොත් එහෙම දවස් 5යි වැඩ කරත් හතරිය පැනලා. පැය 8ක් සාමාන්‍යයෙන් වැඩ කරන්නේ පැය මගේ තූර්ණ තියෙන පැය 6යි 5යි තූර්ණ. ඒ වගේ තූර්ණ මොකද කරන රසවල්ලන දැන් බිදෙල කෙනෙක් ඉදිරියවා ඉස්කෝලක බැට් ගියොත් එහෙම ඉස්කෝලේ ඇරලා තියෙන වෙලාව විතරයි වැඩ කරන් තියෙන්නේ. ඉස්කෝලේ ඇරලා තියෙන කාලේ දවස් විතරයි වැඩ කරන් තියෙන්නේ. එහෙම නැතු ඔයාලට දෙරින් ඉහාට වැඩ කරන්න දෙයක් නැහැ. එහෙම නැත්නම් ඔයා සුද්ධ කරන තැනකට ගියාම ඔයාලට තියෙන්නේ ඒ කාලේ විතරයි. දැන් මම වෙන තැනකට ගිහිල්ලා තියෙනවා මට තියෙන්නේ ඒ වෙන කාලේ විතරයි. එහෙම නැතුව මට දෙරින් ඉහා රෑ 10 12ට වැඩ කරන්නේ නැහැ. ෆැක්ටරි ජොබ් නෙමෙයි මේවා. ඉතින් මම උදේ 8ට ගියාම සමාදවසර මම ඒ කියන්නේ දෙක වෙනකොට ඕෆ් වෙලා එන වෙලාවල් තියෙනවා. ඉතින් මට හැන්දේ රසක් කරන්න පුළුවන්. බෑ. අන්නේ කතාව බෑ. මට වෙන කිසිම රස්සාවක් කරන්න බෑ. මකර ඒක නීතියෙන් තහනම් අනිවාර්යයෙන්ම වෙන රස්සාවක් කරලා අහුනොත් මට රස්සාව නැති වෙනවා. ඒකයි මම සමහරවිට කියන්නේ මම බිස්නස් තහනම් නම් මට කරන්න බෑ ඔය කියන දේවල් කරන්න බෑ. ඒක ප්‍රශ්නයක් නෑ. ඒ කියන්නේ මගේ කුරුස මම කරගෙන ඉවරයිනේ. ඉතින් හැමතිස්සෙම බලන්න මම මේ ගැන ලිපියකුත් දාන්නම් මගේ Facebook එකේ ලිපියක් දාන්නම් ඉතාලි බුවා කියන එකේ. ඔයාලා බලන්න මේව හොයාගන්න. ඔයාගෙන මේ දේවල් ඇප්ලයි කරන්න. තරුණ පිරිස විශේෂයෙන් තරුණ පිරිස මම කියන්නේ විශේෂයෙන් තරුණ පිරිස වයසට ගිය මිනිස්සු කමන්නේ දැන් කරන්න බෑ කියමු කැපැසිටි ගන්න නැහැ කියමු. ඒ වුණාට මේ ජීවිතේ පටන් ගත්ත මිනිස්සු සල්ලි පත්තේ දුවදුව ඉන්නපා මේ දේවල් හදා ගන්න. මේව නිකන් හම්බ වෙන්නේ නැහැ. සහතික ඔයාලා ළඟට දුවන් ඉන්නේ නැහැ. ඔයාලා උත්සාහ කරන්න වියදම් කරන්න ඕනේ. මෙයාට හම්බ කරනවා නම් 1000ක් හම්බ කරනවා වර 100ක් 1000ක් හම්බ කරනකොට තව 1100ක් 1200ක් වියදම් කළා ෆෝන් එකක් ගන්න වෙලාවේ යුරෝසියක් වේදන් කාල සහතිකයක් ගත්තම අවුරුදු 4ක් වැඩි. ඔය ෆෝන් එකත් අවුරුදු දෙකකින් ඉවරයිනේ. දෙකමාරක් යනකොට කොයි ෆෝන් එකක් ගත්තත් ඒකේ වටිනාකම ඉවරයි. ඒ වගේ නෙවෙයි මේ සහතිකේ වටිනාකම. වාගේ ජීවිත කාලෙට වටිනාකමක් තියෙනවා. මේ සහතික ඉදස් පරිණිත කරාට පස්සේ සමහරලාට දෙවෙනි එක මෙච්චර අමාරු නෑ. මොකද ඒක කරන්නේ අජර්නමේන්තයක් කියන්නේ ඇඩ් කරන්න. මොන හරි දෙයක් ඒ කියන්නේ රිනිව් කරනවා වගේ දෙයක්. ඒ කියන්නේ අපි මුලින්ම ලයිසන් එක ගත්තාම රිනිව් කරන්න ලයිසන් එකේ කරදරයක් නැහැ නේ. පොඩි දෙයක් එක්ක මෙඩිකල් එකක් දෙනවා. ඒ වගේ දෙයක්. මේ වගේ තමයි මේ සාහිතික කතන්දරේ. ඉතින් හරි ලේසි හැම වෙලාවකම මම ඒක කිව්වේ බොරු සාහිතික ගන්න එපා. බොරු සාහිතික පස්සේ දුවන්න එපා. ලංකාවේ මිනිස්සු ගාවට දුවලා ගිහිල්ලා කෑමු යන්න ඉගෙන ගන්න, කේක් හදන්න ඉගෙන ගන්න. ඉගෙන ගන්න ඒක වෙනම කතා. සාහිතිකේ වටිනාකම ගන්න බෑ මෙහි ඉන්න. මෙහි අපේ ලාංකික මම දැක්ක මෙහි ලාංකිකෙක්. ඒ ලාංකිකයට මම වැරද්දක් කියනවා නෙවෙයි. කෙනෙක් මේ සැලුන් කෝස් කරලා දැන් හොඳටම කරන කෙනෙක්. මම දැක්ක එයා කෝස් කරන දාලා තියෙනවා. ඒවත් අන්තර්ජාලය පළ කරලා. එයා කෝස් කරන්න යනවා. එයා ඒ වුණාට එයා කරපු කෝස් එක ගැන කියන්නේ නැහැ. අන්න එතනයි වැරද්ද තියෙන්නේ. එයා ඒ කරපු විදිහට කෝස් එක කළා. එයා ඊතනට ඇවිල්ලා තින්නේ. එයා ගාව කෝස් එකක් කරා කියලා ඔයාට ඊතනට යන්න බෑ. එයා ගාව පක්කලට රසාවක් කරන්න පුළුවන් ඒ. අන්න ඊතනට යන්න එපා. මේකයි මම කියන්නේ. ඔයාලා සමහරවිට බියුටි කල්චර් කෝස් කරලා ඇවිල්ලා ඉන්නේ මෙහි. ඒ දේ කරන්න යන්න එපා ලාංකිකෙක් ගාවට. මෙහි කේක් කෝස් එකක් ගැන කරන්න යන්න එපා ලාංකිකෙක් ගාවට. ඉගෙන ගන්න වාට ඒ ගැන ඉගෙන ගන්න දෙයක් විතරක් නම් ඉතින් ඉහාට ගමනක් යන්න කරන්න නෙවෙයි මං කියන්නේ. පාට් ටයිම් ඔය පොඩි පොඩි ආසයි මම කේක් හදන්න ඉගෙන ගන්න ආසයි. දන්න දක්ෂයෙක් ඉන්නවා නම් එයා ගාවට ගිහින් ඉගෙන ගන්න එක ප්‍රශ්නයක් නැහැ. මගේ channel එක බලලා උයන් ඉගෙන ගත්තයි කියලා වෙලා ඔයාට ඉකින් රසාවකට යන්න බෑ. ඒ සහතික ඉගෙන ගන්න ඕනේ. මම කෑම ගැන දාලා තිබ්බට ඒ කෑම ඔයාලා හදලා ඔයා කෑම හදන්න ඉගෙන ගන්න පුළුවන්. ඔයාට ඒක ඩොමෙස්ටික් රසාවකට යන්න පුළුවන්. කේක් හදලා ඩොමෙස්ටික් රසාවකට යන්න පුළුවන්. ඒ වුණාට එතනින් එහාට යන්න බෑ. එතනින් එහාට යන්න නම් ඔයාලා හරියට හරි සහතිකයක් කරන් තියෙන්න ඕනේ. සහතිකේ අස්සම් කරලා තියෙන්නේ පන්සලේ හාමුදුරුවෝද එහෙම නැත්නම් ෆාදර්ද එහෙම නැත්නම් තව කවුරු හරි අපේ ඔය සමිතියක ඉන්න එහෙම නැත්නම් සමූහකකින් ඉන්න ඇඩ්මින් කෙනෙක්ද කියන දේවල් වැදගත් නැහැ. සහතිකේ සත පහක ප්‍රයෝජන නැහැ. ඒක කොලයක් විතරයි. නිකම්ම නිකම් බත්තුතන පතර කොලයක් විතරයි. ඒක වැදගත් කමක් නැහැ. ඉතින් ඒ වගේ දේවල් පස්සේ දුවන්න එපා. හරි දේවල් කරන්න. හරි දේවල් කරොත් ඔයාලටත් හරි ගමනක් යන්න පුළුවන්. අන්නේ දාට ඔයාලටත් කියන්න පුළුවන් මමත් දින්න. අන්නේ එහෙම කෙනෙක් මට කවදාහරි දවසක් කියන්න මම ආසයි දැනගන්න මේ ඉතාලිය එහෙම ඉන්නවද කියලා. මටත් ආසයි ඒ වගේ පුද්ගලයෙක් ඉන්නද. අන්නේ එහෙම දවසක් කවුරු හරි මේ වගේ තැනකට ආවෙලා කියන්න අයියේ මමත් දින්නා කියන්නේ. අන්නේ ඒ තැනට ආපු දවසට මමත් ගොඩක් හරියට සන්තෝෂ වෙනවා. මොකද
මමත් කැමති නෑ මේ ඉතාලි මම කවදා හරි දවසක කැමති දොස්තර කෙනෙක් එහෙම නැත්නම් නර්ස් කෙනෙක් මට සාතු කරනවා මගේ ජාතිකේ කොහොමද දුවේ කොහොමද පුතේ කියලා අහන්න පුළුවන් තත්ත්වේ එන දවස තමයි අපි බලාපොරොත්තු වෙනව නැතුව කොහොකම එහෙම නැත්නම් තව එකෙක් ඉස්සරහට යන එකට අකමැතිකම නෙවෙයි වෙන්න ඕනේ ඉතින් එහෙනම් අලුත් දෙයකින් ආයි මුණ ගැහමු ඉතාලි බුවත් එක්ක චාෝ